අර තියෙන බෝඩ් එක narangala කැම්පින් කරලා ඉවර වෙලා දැන් ආවා ඇල්ලේවල නාන්න. මේ මෙතන බෝඩ් එක තියෙනවා. මේ තියෙන බෝඩ් එක. මේ පැත්තෙන් ඇල්ලේ පාරේ දිනනවා නම් මේ පැත්තේ Wellawaye පැත්තෙන් දිනනවා නම් මේ පැත්තේ. Wellawayeට කිලෝමීටර 4ක් වගේ තියෙනවා කියලා මට මතක විදියට. හරි මේ පාලම ගාවින් අතුල් පාරේ තමයි යන්න ඕනේ. කිලෝමීටර තව මෙතන ගහලා තියෙන නම් 2:00යි. බයික පාරක් ගිහලා තියෙනවා. ඒ වගේ දුරක් තමයි තියෙන්නේ. හරි අපි යමු මේ පාරේ. දිගට ඇල්ලේවල නාන්න. මෙතන තියෙනවා අලිකොටාර ජලාශය කියලා. අතනින් පුළුවන් නේ. ගේට් එක වහලක් දාන්න. ඇරලා වගේ නේ. මෙතන ඩෑම් එක. මෙතන. ඈ? අතෙන්ට යනවා අතෙන්ට. අතෙන්ට යමන් කොහෙද? කොහෙටද යමන්? අර ගාවට යන්න ඕන. අර පැත්තෙන් තමයි කොහොමද යන්න තියෙන්නේ අර හෙට. ඇල්ලට. මෙතන තියෙනවා මේ අලිකොටාර ජලාශය කියලා. බැලුවට පොඩ ලස්සනයි. අපි දෙන්නත් පොඩ යනවා බලන්න. වෙලාවක් තියෙනවා. වඩිපෙලක් තියෙනවා යන්න පුළුවන් නේ. අනවසරයෙන් ඇතුල් වීම තහනම්. එහෙම දෙයක් තියෙනවා. මම පොඩ බලෙන්නද? දැන් නැද්ද? දැන් දෙන්නේ නැහැ. හරියට. ඒකට යන්න දෙන්නේ නැහැ. අනේ වංගල. පස්ස ලස්සනයි. මෙතනින් මෙතනින්. මොකට? මෙතනින් වල. අමාරු කාර්යය නැවිලා තිබ්බේ මේකට වෙන්නේ තේ. කට්ටිය යනවා සමහර විට. ඔව් නේ. එහෙම දෙයක්ත් තියෙනවා අයියේ. බයික් එක බයික් එකත් මෙතනින් පාස් කරා. මෙතන නාන්න පුළුවන් නේ කට්ටිය ආවා. මෙතනත් නාන්න පුළුවන් මේ බලමු නාලම යන්න. කොහෙන් හරි නාමු. ඒ ඇල්ලේ නාන එක පොඩ්ඩක් අවදානම් කියලා කියනවා. බයික් පාරක් කියලා නාලා දිනවා. මෙතන හැබැයි ධර්ම කට්ටිය බා. කට්ටිය නඩලා දිනවා. ඔව්. තියෙන මේ වගේ පාරක්. වට ලස්සනයි. වතුර පාරකුත් තියෙනවා. මේ ඉන්නේ පාර. මට මතකත් නැහැ මෙච්චර දුරයි කියලා. සෑහෙන දුරක් ආවා.
නාලම තමයි තියන්න ඕනේ දැන්. ඈ? කොහොම ගෙනල්ලත් දැන්. ඕක එදා ඇද්දි තිබ්බා. මොන දැන්? යාල ළඟට ඇවිල්ලා තියෙන්නේ. සද්ද ඇහෙන හොඳටම. මෙහි දිය නෑම අනතුරුදායකයි. කලින් 3 දිනක් වගේ මැරුණා මෙතන මේ. ඒත් මම ඇවිල්ලා නාලා ගිහලා දවස් 3කට පස්සේ. ඒක නිසා වෙන්නේ නැති. අර දෙන්නේ. වතුර පාර වැඩි. ඔන්න එහෙනම් බලන්නකෝ. මෙතන නාලා තියෙනවා නමුත් මේ අද නාන්න වෙන්නේ නැහැ. ඒ තරම් වතුර. මේනවා ඇතිනේ. මෙතන ඉන්නත් දැන් මිස්ට් එක. මෙතන දේදුන්නක් තියෙනවා. සාමාන්‍යයෙන් අපි අහසනේ දේදුන් දකින්නේ. මෙතන දේදුන්නක් තියෙනවා. මේ ෆෝන් එකේ වතුර වැක් කරනවා මම ඒක නිසා හරියට යනවා. ඉතින් ඔන්න දියල් ළඟට ආවට නාන්න වෙන්නේ නැහැ. මේ මෙහෙ හිටා වතුර ගිහිල්ලා තියෙනවා. ඒ තරම් වතුර වැඩි වෙනවා. වහින කාලේට වෙන්න ඕනේ ඉතින් දියල්ලක ලස්සන බලන්න. පේනවනේ වතුර. මාරම ලස්සනයි. එහෙනම් මේ වීඩියෝ එක මම මෙතනින් ඉවර කරනවා. අපි දෙන්න දැන් පල්ලෙහාට ගිහලා පල්ලෙහා තැනක් තියෙනවා එතනින් නානවා. මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. එහෙනම් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න. මේ ඉන්නවා මෙතන යන්න බලාගෙන. සංචාරකයා YouTube channel එකත් අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහෙනම් අතර වීඩියෝ එක ඉවරයි ගිහින් එන්න. ඇල්ලේ අර පැත්තෙන් කඩාගෙන වටනවා. මේකේ වතුර පාර තමයි මේ ඉන්නේ. එතන නාන්න බෑ මේ වතුර පාර සැරයි. ඒක නිසා අපි දෙන්නත් එක්ක ආව පොඩ්ඩක් පල්ලෙහාට. මේ තියෙන්නේ අද නාන තැන. Oh! Woo!